වෙනස් වෙන ලෝකයේ අලුත් වෙන තාක්ෂණය ගැන අහන ඔයාලා අදත් ආයිබන් කියලා පිළිගන්න ඩිලිෂ් ප්‍රොඩක්ෂන් අපි කියන තවත් වීඩියෝ එකකට. ඉතින් කලින් එපිසෝඩ් එකේදී මම කතා කරා මොකද්ද මේ ෂටර් ස්පීඩ් එක කියන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලුවා නැත්නම් මේ උඩ තියෙන link එකෙන් ගිහලා මේ වීඩියෝ එක බලලා එන්න. ඊළඟට අද අපි කතා කරමු කොහොමද මේ Aperture එක. එහෙම නැත්නම් මොකද්ද මේ ෆොටෝග්‍රැෆි වල Aperture කියන්නේ සහ මේ Aperture එකෙන් අපි කොහොමද වැඩක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා ෆොටෝග්‍රැෆි වල එක්ස්පෝෂර් එකේදී ප්‍රධාන කාරණා තුනක් බලපානවා. එකක් ෂටර් ස්පීඩ් එක, අනිත් එක Aperture එක සහ අනිත් එක ISO එක. ඉතින් මේ ෂටර් ස්පීඩ් එක සහ ISO කියන දෙකම තියෙන්නේ මේ කැමරාව ඇතුලේ. එහෙම නැත්නම් කැමරාවේ බොඩි එක ඇතුලේ. ඒ වගේම මේ Aperture එක තියෙන්නේ කැමරාවේ ලෙන්ස් එක ඇතුලේ. ඉතින් අපි කතා කරමු කොහොමද මේ Aperture එක වෙනස් කරගන්නේ. ඒ වගේම Aperture එකෙන් එක්ස්පෝෂර් එක බැලන්ස් කරගන්නේ සහ Aperture එකෙන් ලස්සන ඉෆෙක්ට් එකක් ගන්න කොහොමද කියලාත් මේ වීඩියෝ එකේදී අපි කතා කරමු. තාමත් මම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. bell icon එක click කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න පුළුවන්. ඉතින් තවත් කතා කරන්න නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේ Aperture එක වැඩ කරන්නේ කියලා. ඉතින් මොකද්ද මේ Aperture එක කියන්නේ? සරලම Aperture එක කියන එක අපි කතා කරමු. මේ lens එක ඇතුලේ ඔයාලට හිතන්න lens එක ඇතුලේ බිත්තියක් තියෙනවා. මේ බිත්තියේ තියෙන පොඩි සිදුරක්. ඉතින් මේ සිදුර අපිට ලොකු කරන්න සහ පොඩි කරන්න පුළුවන්. ඉතින් මේ සිදුරට අපි කියන Aperture එක කියලා. මේ විදිහට තමයි මේක lens එකේ තියෙන්නේ. ඉතින් මේ lens එකේ සිදුර හැදලා තියෙන Aperture plate වලින්. අපි Aperture plate කියන්නේ මොනවද කියලා ඉස්සරහට කතා කරමු. සරලවම ඔයාලා අතක තියාගන්න. මේ lens එක ඇතුලේ චූටි සිදුරක් තියෙනවා. අපිට මේ සිදුර ලොකු කරන්න සහ පොඩි කරන්න පුළුවන්. ඉතින් මේ Aperture එකෙන් වෙන්නේ මොකද්ද? මේ Aperture එකෙන් වෙන්නේ මේ සිදුරෙන් කැමරාවේ සෙන්සර් එකට එහෙම නැත්නම් කැමරාව ඇතුළට ගන්න ආලෝකය වෙනස් කරලා දෙනවා. ඉතින් එහෙම වෙනස් කරලා අඩු වැඩි කරලා දෙන එකෙන් තමයි අපිට එක්ස්පෝෂර් එක බැලන්ස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ සිදුර විශාල වුණාම වැඩි ආලෝකයක් ඇතුළට එනවා. ඒ වගේම සිදුර කුඩා වුණාම පුංචි ආලෝකයක් තමයි ඇතුළට එන්නේ. ඉතින් මේ විදිහට තමයි එක්ස්පෝෂර් එකේ බ්‍රයිට් ගතිය සහ ඩාර්ක් ගතිය ඇති වෙන්නේ. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ Aperture අගය මනින්නේ අපි f number එකෙන්. මේ f number එක හැදෙන්නේ අපි lens එකේ set කරලා තියෙන focal length එක. එහෙම නැත්නම් අපි යමු zoom එක කියලා. මේ focal length එක set කරලා තියෙන වෙලාවේ අපි ඒ වෙලාවේ හදලා තියෙන Aperture එක. එහෙම නැත්නම් අපි ඒ වෙලාවේ set කරලා තියෙන Aperture එකේ සිදුර මේ focal length එක අපි හිතමු උදාහරණයක් විදිහට 100 mm කියලා. ඉතින් 100 mm focal length එක අපි Aperture එක අරලා තියෙන සිදුරේ විස්කම්බය ඒ විස්කම්බය focal length එකෙන් බෙදලා තමයි මේ f අගය කියන්නේ. එහෙම නැත්නම් f top එක කියනවා. ඉතින් මේ f අගය අපිට එක්ස්පෝෂර් එක බැලන්ස් කරලා දේවල් දැනගන්න ඕනේ f එක කොහොම වෙයිද කියලා. ඉතින් හැමදාමත් මම කියනවා වගේ අපි කැමරාවක් ලක්ෂ ගණනක් දීලා මිලදී ගන්නවා නම් මේක ඇතුලේ මොන දේ වුණත් අපිට මොකද? අපිට ඕනේ එක්ස්පෝෂර් එක හදාගන්න. ඉතින් බලමු කොහොමද මේ එක්ස්පෝෂර් එක හදාගන්නේ කියලා. සරලවම Aperture එකේ අගය එහෙම නැත්නම් f number එක අඩු වෙනකොට f number එක 2.8 to 1.8 ඒ වගේ අඩු වෙන යනකොට මේ Aperture එකේ සිදුර විශාල වෙනවා. ඒක තේරෙනවා නේ f number එක අඩු වෙනකොට සිදුර විශාල වෙනවා. එතකොට වැඩි ආලෝකයක් තමයි කැමරාව ඇතුළට එන්නේ. sensor එක ඇතුළට ගොඩක් ලොකු ආලෝකයක් වෙලා ෆොටෝ එකේ බ්‍රයිට් ගතිය වැඩි වෙනවා. ඒ වගේම f number එක වැඩි වෙද්දී ඒ කියන්නේ f number එක 3.5 4 5.6 ඒ වගේ වැඩි වෙගෙන යනකොට මේක ඇතුළට මේ සිදුර චූටි වෙනවා. ඉතින් සිදුර පොඩි වෙනකොට කුඩා ආලෝකයක් තමයි මේ කැමරාව ඇතුළට එන්නේ. එතකොට අපේ ෆොටෝ එකේ බ්‍රයිට් ගතිය අඩු වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක එක්ස්පෝෂර් එක බැලන්ස් කරගන්නේ. සරලවම ඔයාලා මතක තියාගන්න. f number එක අඩු වෙනකොට සිදුර විශාල වෙනවා. එතකොට ලොකු ආලෝකයක් ඇතුළට එනවා. එතකොට ෆොටෝ එකේ බ්‍රයිට් ගතිය වැඩි වෙනවා. f number එක වැඩි වෙනකොට සිදුර චූටි වෙනවා. එතකොට පොඩි ආලෝකයක් තමයි ඇතුළට එන්නේ. එතකොට මේ ෆොටෝ එකේ බ්‍රයිට් ගතිය අඩු වෙලා ඩාර්ක් ගතියකට එන්න තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට එක්ස්පෝෂර් එක බැලන්ස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි DSLR කැමරාවක තියෙන හැම කෙනෙක්ම අහන ප්‍රශ්නයක් තමයි කොහොමද අපි මේ පිටිපස්ස බ්ලර් කරලා ෆොටෝ එකක් ගන්න කියලා. ඉතින් මේ පිටිපස්ස බ්ලර් කරලා එහෙම නැත්නම් bokeh effect එකක් අරගෙන ෆොටෝ එකක් ගන්නෙත් මෙන්න මේ Aperture එකෙන්ම තමයි. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒ effect එකත් අරගන්නේ කියලා. ඉතින් මේක ගොඩක් සරල කාරණාවක්. සරලවම අපි මේකෙදි Aperture එක වෙනස් කරන අගයත් එක තමයි මේ background එකේ blur එක වැඩි වෙන්නේ සහ අඩු වෙන්නේ. ඒ කියන්නේ මේක සිද්ධ වෙන්නේ මෙහෙමයි. දැන් අපි ලොකු Aperture එකක් ඒ කියන්නේ f number එක අඩු වෙලා ලොකු Aperture විවරයකට යනවනේ. ඒ කියන්නේ මේ විවරය ගොඩක් විශාල කරවතින් මේකට එන ආලෝකය වැඩි. ඉතින් මේ ආලෝකය නැති කරගන්න අපිට ෂටර් එක උඩට ගන්න ඕනේ. ඒ කියන්නේ ෂටර් එක ඉක්මනට අරලා වහන්න වෙනවා. චූටි ආලෝකයක් ටක් ගාලා ඇතුළට අරන් නවත්ත ගන්න. ඉතින් එහෙම වෙනකොට මේ ෂටර් එක ඇරලා වැහෙන වේගෙත් එක්ක මේ පුංචි කාලය ඇතුලේ සෙන්සර් එකට අමාරුයි ඉස්සරහා තියෙන ඔබ්ජෙක්ට් එක සහ පිටිපස්සේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකේ කියන දෙකේම තියෙන ඩීටේල් එකපාර අඳුර ගන්න. ඉතින් සෙන්සර් එක මේ වෙලාවේ මේ පුංචි කාලයත් එක්ක අඳුරගන්නේ ඉස්සරහා තියෙන ඔබ්ජෙක්ට් එකේ ඩීටේල් විතරයි. එහෙම වුණාම තමයි අපිට බෑග්ග්‍රවුන්ඩ් එකේ ඩීටේල් ලොස් වෙලා ඒ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා වගේ පේන්නේ. ඉතින් මේ විදිහට තමයි මේක කරන්නේ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ දේ කරගන්නේ කියලා අපි lens එකෙන්. සරලවම ඔයාලගේ f number එක, ඒ කියන්නේ f top එක, ඔයාලා කැමරාවේ තියෙන Aperture එක වෙනස් වෙන්නේ මේ f number කියන එකෙන්. මෙන්න මේ f number එක ගොඩක්ම අඩු වගේක් තියෙනවා නම් ඒ කියන්නේ 2.8 2 ඒ වගේම 1.8 වගේ අගයක් තියෙනවා නම්
මේ පිටිපස්ස බ්ලර් වෙන ගතිය වැඩි වෙනවා. ඒ වගේම ඔයාලට ෂාප්නස් වැඩි ඉමේජ්. එහෙම නැත්නම් ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි එකක් ගන්නවා නම් ඔයාලට ඔබ්ජෙක්ට් එකේ සහ පිටිපස්සේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක යන මේ ලේයර්ස් හැම එකම හොඳ ඩීටේල් බලා ගන්න ඕන වෙනවා. ඒ වගේම හොඳ ફોකසින් එකක් තියෙන්නත් ඕන වෙනවා. ඉතින් මේ දෙයට ඔයාලා Aperture එක ලොකු වගේක් ගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Aperture එක 8න් එහා පැත්ත වගේ 8 9 10 11 වගේ අගයක තියෙනවනම් ලස්සනට මේ ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි එක අපිට අරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ Aperture එක භාවිතා කරලා ඔයාලට ඉෆෙක්ට් එකක් අරගන්න පුළුවන් වෙන්නේ. සරලව මේ දෙයත් මතක තියාගන්න. Aperture එකේ f number එක අඩු වෙනවා නම් මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙයි. මෙහෙම නැත්නම් bokeh ඉෆෙක්ට් එක එන එක වැඩි. Aperture එකේ f number එක අඩු වෙනවා නම් එහෙම නැත්නම් මේ සිදුර ගොඩක් කුඩා වෙනවා නම් මේ ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වගේ කියන්නේ ඔබ්ජෙක්ට් එක සහ බෑග්ග්‍රවුන්ඩ් එක යන දෙකම හොඳට ફોකස් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහටම තවත් ගොඩක් කාරණා තියෙනවා මේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙන එක ගැන කතා කරන්න. ඒකට ෆෝකල් ලෙන්ත් එක ඒ වගේම ඩිස්ටන්ස් එක වගේ දේවල් ගොඩක් බලපානවා. ඉතින් මේ දේවලුත් අපි ඉස්සරහට කතා කරමු. දැනට ඔයාලා මතක තියාගෙන ඉන්න Aperture එකෙන් මේ දේ පොඩ්ඩක් කරන්න පුළුවන්. Aperture එක අඩු වගේක තියෙනවා නම් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ෆොටෝ එකක් ගන්න පුළුවන් කියලා ඔයාලා මතක තියාගන්න. ඉතින් අපි හැමදේම ඉස්සරහට කතා කරමු. තවත් මම subscribe කරලා නැත්නම් පල්ලෙහාට තියෙන අතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඉස්සරහටත් මේ වගේ ෆොටෝග්‍රැෆි ගැන වීඩියෝ ඔයාලා ගාවටම ගෙන්න ගන්නවා නම් පල්ලෙහාට තියෙන bell button එක click කරලා තියාගන්න. ඉතින් මේ තියෙන social medias මාව follow කරන්න. Instagram එකේ Dileesh production කියලා search කරන්න. ඒ වගේම Facebook එකේ Dileesh production කියලා search කරන්න. මේ වගේම ලස්සන තාක්ෂණය ගැන වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.